අපිට ජීවිතයේ ප්‍රශ්න ඇති වෙන එක තැනක් තමයි අපේ තරහ. එතකොට අපි හැමෝම වෙනස්. අපි හැමෝටම තරහ යන ප්‍රමාණය වෙනස්. තරහ ගියාම කරන දේත් වෙනස්. හැබැයි අපි මේ තරහ ගියාම කරන දේ අනුව අපිට සමහර වෙලාවට ගැටලු ඇති වෙනවා. අපේ පවුල තුල, අපේ යාළුවොත් එක්ක, අපි වැඩ කරන ස්ථානයේ. එතකොට අපි ටිකක් පරිස්සමෙන් ක්‍රියා කරොත් අපිට මේ ගැටලු අඩු කරගන්න පුළුවන්. එතකොට මේ තරහ කියන එක ගැන අවධානයක් යොමු කරලා අපිට තරහ කළමනාකරණය කරගන්න පුළුවන්. එක විදිහක් තරහ කළමනාකරණය කරගන්න තමයි අපි තරහ යන දේවල් වලින් ඈත් වෙනවා. එතකොට අපි දන්නවා නම් ගැටුමක් ඇති වෙන්න යනවා හෝ අපිට මේ දේ කතා කරන්න ගියොත් තරහ යනවා කියලා අපි කරන්නේ අපි මේ දේ ගැන කතා නොකර ඉන්න එක. එහෙම නැත්නම් අපිට මොකක් හරි දෙයක් කවුරු හරි කියපු දෙයක් හෝ කරපු දෙයක් නිසා අපිට තරහ ඇති වුණොත් අපිට ඒ වෙලාවේ අපිට හිතන්න පුළුවන් අපි මොනවද කරන්න කියලා. එතකොට අපි සමහර වෙලාවට අපි එතනින් ඈත් වුණොත් අපේ තරහ අඩු වුණාට පස්සේ අපිට ආයෙත් ඇවිල්ලා ඒකනත් එක්ක කතා කරලා හොඳ සම්බන්ධයක් ඇති කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඒ වෙලාවේ අපේ හිත වෙන අතකට යොමු කරගත්තොත් අපිට සුරතල් සතෙක් ඉන්නවා. අපි ගිහිල්ලා යාව අත ගන්නවා. අපි ගිහිල්ලා සින්දුවක් දාගෙන අපි කැමති සින්දුවක් අහනවා. අපි ගිහිල්ලා පොතක් කියවනවා. අපි අපේ මනස වෙන තැනකට යොමු කරගන්නවා. අර තරහ යන දෙයින් ඈත් කරගන්නවා. ඊට පස්සේ අපේ තරහ අඩු වෙනවා. මොකද අපි දන්නවා තරහ ගින්නේ අපිට දිගින් දිගටම පවතින දෙයක් නෙමෙයි. අපිට මොකක් හරි අවස්ථාවකදී එන එකක්. ඒකට අපේ මනස ඒ වගේ සංසුන් වුණාට පස්සේ අපි ආයි ඒ තැනට ඇවිල්ලා ඒ සම්බන්ධය නැවත අලුත් කරගන්නවා. තරහා ගියාම අපි මොකද්ද කරන්න කියන එක හැමතිස්සෙම අපේ අතේ තියෙන්නේ. ඒක තියෙන්නේ අනිත් කෙනාගේ අතේ නෙමෙයි. සමහර අය කියනවා එයා මාව තරහා ගැස්සුවා කියලා. එහෙම දෙයක් නෙමෙයි. ලෝකේ එක එක දේවල් සිද්ධ වෙනවා. අපිට පාලනය කරන්න පුළුවන් අපි කරන්නේ මොනවද කියන එක තමයි. එතකොට අපි ගැහුවේ නැත්තම්, අපි බැන්නේ නැත්තම්, අපි කෑ ගැහුවේ නැත්තම්, අපි සාර්ථකව ඒ වෙලාවට අපේ හැසිරීම කළමනාකරණය කරොත් එතන ගැටලුවක් ඇති වෙන්නේ නැහැ.